හැලෝ ඔයාලම එකතු වෙන්නේ Python සිංහල කෝස් එකේ කරන 32 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ prime numbers. ඒ කියන්නේ ප්‍රාථමික සංඛ්‍යා Python වලදී අඳුරගන්නේ කොහොමද කියලා. ඉතින් ප්‍රාථමික සංඛ්‍යාවක් අපි අඳුරගන්නේ කොහොමද සාමාන්‍යයෙන්? දැන් 7 කියන එක බැලුවොත් ඒක දෙකෙන් බෙදන්නේ නැහැ. ඊට පස්සේ ඒක ඊට පස්සේ තියෙන numbers වලින් බෙදෙන්නේ නැහැ. ඒ කියන්නේ 7 දක්වා තියෙන numbers. ඒ කියන්නේ 7 3ෙන් බෙදෙන්නේ නැහැ. 7 ඊළඟට 4ෙන් බෙදෙන්නේ නැහැ. ඊළඟට 7 5ෙන් බෙදෙන්නේ නැහැ. මේ විදිහට බෙදාගෙන ගියොත් බෙදෙන්නේ නැහැනේ. හැබැයි මේක බෙදෙන්නේ මේ value එකෙන්ම විතරයි නා. එහෙම නැත්නම් එකෙන් විතරයි නා. අන්න ඒක තමයි prime number එක. ඒ කියන්නේ ප්‍රාථමික සංඛ්‍යාවක් විදිහට හඳුන්වන්නේ. ඉතින් අපි ඒක බලමු කොහොමද programmatically කරන්න කියලා. මම number කියලා variable එකක් හදාගන්නවා. ඊට පස්සේ ඒකේ අගය 7 කියලා දාගන්නවා. ඉතින් අපිට මේකට for loop එකක් use කරන්න පුළුවන්. ඉතින් for loop එකක් use කරන්න අපිට මේ විදිහට for එකක් දාගෙන ඊට පස්සේ මේකට variable එකක් දෙන්න ඕන. මම ඒකට දෙන්නම් i කියලා. ඊට පස්සේ in දැන් අපි පාවිච්චි කරන්න ඕන range කියන function එක. ඉතින් අපිට මේක ඇතුළට දාගන්න පුළුවන් starting index එක ඊළඟට ending index එක. ඉතින් අපිට මෙතන දෙක දෙන්න පුළුවන් මොකද අපි බෙදන්න පටන් ගන්නෙ දෙකෙන් නිසා. ඊට පස්සේ අපි මේ range function එකට දෙන්න ඕන අපි අර variable එක. දැන් මෙතෙන්දී number කියන එක තමයි මම හදාගෙන තියෙන්නේ. එහෙම නැත්නම් අපිට කෙලින්ම number එකක් දෙන්නත් පුළුවන්. ඉතින් අපි බලන්න ඕන මේක ප්‍රාථමික සංඛ්‍යාවක්ද කියලානේ. ඊට පස්සේ ඒක තමයි මෙතන දෙන්න ඕන. ඔන්න දැන් අපිට colon එක දාගෙන මේක ඇතුලේ if statement එකක් දාගන්න පුළුවන්. ඉතින් if statement එක ඇතුලේ මම දාගන්න මේ විදිහට අර number කියන එක මේ percentage mark එක දාලා කරන්නේ බෙදනවාද කියලා මෙන්න මේ i කියන එකේ. ඊට පස්සේ ඒකේ අගය සමාන වෙනවා බලනවා බිඳුවට. ඉතින් මෙතනදී කරන්නේ මෙන්න මෙහෙම දෙයක්. මම මේක කමෙන්ට් කරගන්න මුලින් ඔයාලට මේ for loop එකෙන් print වෙන ටික පෙන්නන්න. මේක අයින් කරගන්න. හරි. ඊට පස්සේ print i කියලා දීලා මේක run කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන list එකක් පටන් ගන්න දෙකේ ඉඳන් ඊළඟට මෙන්න මේ විදිහට තමයි මෙතෙන්දී list එකක් generate වෙලා තින්නේ 6 දක්වා දෙකේ ඉඳන් 6 දක්වා. ඉතින් දැන් අපි බලන්නේ මෙතන if එක දාගෙන tab එක දාගන්න. හරි. number කියන එක දැන් මෙතෙන්දී පළවෙනි අවස්ථාවේදී බලනවා number කියන එක බෙදුවාම දෙකෙන්. දැන් මෙතෙන්දී පළවෙනි තියෙන දෙකනේ. ඉතිරිය බිඳුවද කියලා. ඒ කියන්නේ 7 දෙකෙන් බෙදනවා නම් කීයක්වත් ඉතුරු වෙන විදිහක් නැහැනේ. එතකොට ඒක prime number එකක් නෙමෙයි. ඊට පස්සේ අපිට මෙතන යට colon එක දාගෙන print කරගන්න පුළුවන් this is not a prime number කියලා. ඊට පස්සේ දැන් මේ for loop එකේදී අපිට තව check කරන්න දෙයක් නැහැ මේක prime number එකක්ද කියලා. මොකද මෙන්න මේ අවස්ථාවේදීම හොයාගන්නව නම් මේක prime number එකක් නෙමෙයි කියලා මේ for loop එක වැඩ කරන එක නවත්තලා ඒක break කරන්න ඕන. හරි. එතකොට දැන් මේක run කරොත් අපිට කිසිම output එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි අපිට මෙතන 7 වෙනුවට 6 කියලා දැම්මොත් ඔන්න දැන් අපිට පුළුවන් බලගන්න this is not a prime number කියලා output එකක් එනවා. ඉතින් දැන් අපි ඊළඟට print කරන්න ඕන මෙතනදී දැන් අර condition එක true වෙන්නේ නැත්තම්. ඒ කියන්නේ this is not a prime number කියන එක එන්නේ නැත්තම් ඒ කියන්නේ ඒක prime number එකක් නේ. අපි මේ for loop එකට පල්ලෙහෙන් else එකක් දාගන්න ඕන. ඉතින් මම මේ විදිහට දාගන්න else ඊළඟට colon දැන් අපිට පුළුවන් print කරගන්න this is a prime number කියලා. ඉතින් ඔන්න අපිට this is a prime number කියලා ආවා. හැබැයි අපි මෙතෙන්ට 6 කියලා ආවහො දැම්මොත් ඔන්න this is not a prime number කියලා output එකක් ආවා. ඉතින් අපිට පොඩ්ඩක් range function එක customize කරලා තව උදාහරණයක් බලන්න පුළුවන්. මෙතෙන්දී අපි පාවිච්චි කරන්න යන්නේ වර්ගමූලයෙන් මේ උත්තරය හොයාගන්න concept එකක්. ඉතින් ඒකට අපිට කරන්න තියෙන මුලින්ම maths කියන module එක import කරගන්න ඕන. ඒක Python වල තියෙන්නේ. අපිට පුළුවන් import math කියලා දෙන්න. ඊට පස්සේ ඒකේ තියෙන
sqrt කියන ෆන්ක්ෂන් එක තමයි අපිට යූස් කරන්න ඕන වෙන්නේ. අපිට මේක මෙහෙම නැත්තම් ඕන මෙහෙම කරන්න පුළුවන් from ඊළඟට අපි දෙන්න ඕන math. ඔන්න අපිට ඊට පස්සේ ඒක import කරගන්න පුළුවන් sqrt කියන එක. දැන් අපිට කෙලින්ම මෙතන number එකක් විදිහට ගන්න ඕන නිසා in කියන ෆන්ක්ෂන් එක යූස් කරලා ඒක ඇතුළත අපි ගන්නවා sqrt කියන එකට එකතු කරනවා number කියන එක මෙන්න මේක. ඊට පස්සේ අපි ඒකට මෙතනදී එකක් එකතු කරනවා. ඔන්න ඊට පස්සේ අපිට මේ output එකම බලා ගන්න පුළුවන්. දැන් number කියන එක මම වෙනස් කරලා නම් 7 කියලා. එතකොට this is a prime number කියලා ආවා. ඉතින් මේ sqrt කියන ෆන්ක්ෂන් එකෙන් අපිට පුළුවන් යම්කිසි number එකක වර්ගමූලය හොයාගන්න. ඊට පස්සේ මෙතෙන්දි කරන්නේ මේ වර්ගමූලයේ value එකට එකතු කරන එකක්. ඊට පස්සේ ඒ එකතුව integer number එකක් විදිහට මෙතෙන්දි convert කරලා දෙනවා. මොකද මේ square root හොයන ෆන්ක්ෂන් එකෙන් කොයි වෙලෙත් output එකක් විදිහට දෙන්නේ දශම සංඛ්‍යාවක්. මම ඒක පෙන්නන්නම් මේක මොකද්ද වෙන්නේ කියලා. print කරගෙන උඩ print ඊට පස්සේ මේක මම මේ විදිහට දාගන්නම්. ඊට පස්සේ ඔයාලට මෙතන 3.64 කියලා value එකක් එනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතෙන්ට int කියන ෆන්ක්ෂන් එක use කරලා මේක පූර්ණ සංඛ්‍යාවක් විදිහට convert කරගත්තාම අර ඒකේ තියෙන දශම සංඛ්‍යා අයින් වෙලා පූර්ණ සංඛ්‍යාවක් තමයි මේ විදිහට එන්නේ. ඊට පස්සේ මෙතනදී බලනවානේ දැන් මේ මෙතන output එක එන්නේ 3 දශම ගානක්. හැබැයි මේක නිසා මේ int කියන ෆන්ක්ෂන් එක use කරපු නිසා 3 කියන එක තමයි මෙතෙන්ට ඇවිල්ලා තින්නේ. ඊට පස්සේ 2 ඉඳන් 3 දක්වා list එකක් generate කරලා දෙනවා. මම ඒකත් පෙන්නන්නම්. print 2 ඉඳන් 3 දක්වා. ඊට පස්සේ අපි මේක pass කරන්න ඕන range කියන ෆන්ක්ෂන් එක ඇතුලේ. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන 2 කියන එක විතරයි ආවේ. ඊට පස්සේ දැන් මෙතන තියෙන්නේ i කියන එකට 2 කියන එක විතරයි තියෙන්නේ. පළවෙනි element එක නිසා. ඊළඟට මේ number කියන එක. අර අපි prime number එකක්ද කියලා බලා ගන්න ඕන number එක බෙදනවා අර 2 කියන number එකෙන් මෙතෙන්දී. ඊට පස්සේ ඒකේ ඉතිරිය කීයද කියලා බලනවා මෙතෙන්දී. ඊට පස්සේ ඒක සමානද බලනවා බිඳුවට. දැන් 7 කියන එක 2කින් බෙදුවට පස්සේ ඉතුරු වෙනවනේ ගාණක්. එතකොට ඒක බිඳුව වෙන්නේ නැහැ. එතකොට මේක prime number එකක් නෙමෙයි. ඊට පස්සේ මේක break වෙනවා. ඒ කියන්නේ මේක prime number එකක් තමයි. ඊට පස්සේ else එකේදී this is a prime number කියලා print කරනවා. හරි. ඉතින් ඒ දේවල් තමයි මට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න ඕනේ. ඉතින් ආයෙමත් මතක් කරනවා මාව follow කරන Instagram එකේ අශේන් ඉෂංග කියලා search කරලා. Thank you.